මෙතින්නේ මේ මොහොතේ Patreon එකේ මම ෂෙයා කරපු ට්‍රේඩ් එකක් මේකේ පොඩි අවුලක් තියෙනවා. ඒ අවුල තමයි මේ ට්‍රේඩ් එකේ මම දීපු ස්ටොප් එක 6.7.1.0 ට්‍රේඩ් එක පුල් බෑක් වුණා. ඊට වැඩිය 100න් කොටස් දෙකක් ආපස්සට. ඒ කියන්නේ ටෙක්නිකලි මේකේ ටෙක්නිකලි අපි ස්ටොප් අවුට්. නමුත් දන්නවා මාජින් ට්‍රේඩ් කරන අයට මෙවැනි පුංචි පුල් බෑක් සර්වයිව් වෙන්න පුළුවන්. ඉතින් ඒ නිසා ගොඩක් දෙනා ස්ටොප් අවුට් වෙන්නේ නැහැ මේ වගේ අවස්ථාවල. ඒගොල්ලෝ මේ ට්‍රේඩ් එක සර්වයිව් වෙනවා. ඉතින් ඒ වගේ සත ගානකින් අපේ තීරණේ එහෙට මෙහෙට වුණොත් ඒක සර්වයිව් වෙන්න පුළුවන් මාජින් ට්‍රේඩර්ස්ලාට. කෙසේ වෙතත් ට්‍රේඩ් එක අපි ට්‍රේඩ් අයිඩියා එක හරි. ට්‍රේඩ් අයිඩියා එක මේක ඉතාම සරල ට්‍රේඩ් අයිඩියා එකක්. ඔය අහලා තිනවා කප් ඇන්ඩ් හැන්ඩල් කියලා. කප් එක මේක තමයි කප් එක. ඊට පස්සේ මේකේ ඒකේ හැන්ඩල් එක. එතකොට සාමාන්‍යයෙන් මේක අප් ට්‍රෙන්ඩ් එකක සිද්ධ වෙනවා නම් හොඳ බුලිෂ් බ්‍රේක්අවුට් පැටර්න් එකක්. ඉතින් ඒක දැක්ක නිසා මෙන්න මෙතනින් ට්‍රේඩ් එකට එන්ටර් වුණා. මේ හැන්ඩල් එකේ යටට ස්ටොප් එක. මේකේ එකම කතාව මේකේ කප් එකයි හැන්ඩල් එකයි තියෙන අනිත් පැත්තට. ඒත් ප්‍රශ්නයක් නැහැ. මේ තියෙන හැන්ඩල් එක වමට කප් එක දකුණට රයිට්. ඒත් අවුලක් නැති බව යාට පේනවා. එතනදිත් මම එන්ට්‍රි එක මෙතන දැම්මා. ස්ටොප් එක මේ හැන්ඩල් එක වම් පැත්තේ තිබ්බට ඒ හැන්ඩල් එකට පොඩ්ඩක් යටින් දැම්මේ. ඒක තමයි ස්ටොප් එක. නමුත් මේක පුංචි පුල් බෑක් එකක් වුණා. ස්ටොප් එක ටච් කළා තමයි ගියේ. ඉතින් ඒක අන්තිමට කැප් වෙන හැන්ඩල් ඒක හෙඩ් ඇන්ඩ් ෂෝල්ඩර් වුණා. හෙඩ් ඇන්ඩ් ෂෝල්ඩර්ත් ඔයා දන්නවා බුලිෂ් බ්‍රේක්අවුට් පැටර්න් එකක්. එතනත් නෙක් ලයින් එකෙන් එන්ට්‍රි එක ස්ටොප් එක ෂෝල්ඩර් එකකට යටින් දාන්නේ. ඉතින් මේක තමයි ට්‍රේඩ් එක. ඉතින් already trade එකේ profit target එක reach කරලා තියෙනවා. ඉතින් සමහර අය මේකේ liquidity add නොකර margin add නොකර හිටපු අය stop out වෙන්න ඇති. හැබැයි ගොඩක් දෙනා මේ trade එක survive වෙනවා. ඉතින් මේ විදිහට තමයි අපි trade කරන්නේ. ඉතින් ප්‍රධාන දේ trend එක recognize කරන්න උත්සාහ කරනවා. ඊට පස්සේ බලනවා buyer volume වෙනවද කියලා trade එක ඇතුළට. ඊට පස්සේ බලනවා stochastic overbought එකේ තිබ්බත් එයා hold වෙනවද strongly කියලා. ඉතින් එවැනි කාරණා ඊට පස්සේ ඉතින් moving averages අරම මේවා බලන්න පුළුවන්. ගොඩාක් දේවල් බලන්න ඕනෙත් නෑ. සාමාන්‍ය trade එකක් දැක්කම recognize කරගන්න පුළුවන්. මේකේ වැදගත්ම කාරණේ තමයි මේකේ අපි හිතමුකෝ stop out උනත් කියලා කවුරු හරි ඒ උනත් මේ trade එකේ trade idea එක මේ trade එකේ narrative එක නැත්තම් මේ වෙනකොට fear and greed operate වෙන direction එක ඔයා identify කරගත්තා නම් ඒකම ජයග්‍රහණය. ඒව තමයි මේකේ වැදගත්ම දේ මේ ස්කිල් එක grow කරන්න. ඉතින් මේක day trade කරනකොට ඔයා පොඩි time frame එක විනාඩි 5-15 වගේ නැත්තම් swing trade කරනවා නම් පැය 4 daily මේ හැමතැනම ඔය fear and greed එක operate වෙන එකම ආකාරයට. ඒ නිසා time frame එක අදාළ නැහැ. human emotions fear සහ greed එකම විදිහට එකම ඕන pattern ඕන chart එකක වැඩ කරනවා. ඒකට හේතුව මේ යන්නේ human emotions. මේ යන්නේ fear එක සහ greed එක අඩු වැඩි වෙන විදි. ඉතින් ඒ අනුව තමයි අපි trade එකක වැඩිම probability එක තියෙන පැත්තට එන්ට් වෙන්නේ. ඒතකොට අපි අප්‍රමාණ අපි වැරදි වෙන අවස්ථා තියෙනවා. ඉතින් අපි උත්සාහ කරන්නේ වැරදුනොත් මේ එකක් loss වෙන්න. අපි උදාහරණයක් $1 එක නම් මේ රතු කොටුවේ උස තමයි අපි වැරදෙන ප්‍රමාණය. එච්චර ඊට වැඩි අපි loss වෙන්නේ නැහැ. ඒ අපි නිවැරදුනොත් එවැනි එකමාරක් අඩුම profit එකක් expect කරනවා. ඉතින් දැන් මේක තව උඩයයි කියලා හිතන අයට මේ stop එක මේ break even එකකට ගෙනල්ලා බලන් ඉන්න පුළුවන්. එතකොට මෙයා තව උඩට යනවා නම් ඒ gain එක ගන්න පුළුවන්. බැරිලා හරි අනිත් පැත්තට ගියොත් loss එකක් නැහැ. risk එකක් නැතුව තමයි trade එක යන්නේ. මේ TRB එක මේ ඊයේ හන්දෑ වරුවේ මම ෂෙයා කරලා මම නිදාගන්න ගියා. මේ trade එක ඒකෙත් අර දෙම වුණා. මේකෙත් pull back වුණා. pull back එක මගේ stop loss එක survive කරේ නැහැ. මම stop loss එක මෙන්න මේ හරියට දා මේ red එකේ යටින් දාලා තිබ්බේ. trade එක pull back වුණා ඊට පහළට. ඒ නිසා stop out වෙලා trade එක හැබැයි අපි හිතපු අපේ trade idea එක හරියටම හරි ඒකත් මේ cup and handle pattern එක breakout එකක් අපි trade කරේ direction එක trend එක පැත්තට. මේකේ මම වඩා safe වෙන්න stop එක අඩු කරා. කට්ටියක් stop loss එක අඩු කරපු අයට ඒක pull back එකෙන් stop out උනත් අඩු loss එකක්. right අපි $1 එකක් නම් loss වෙන්නේ 750ක විතර loss එකක්. එහෙම නැත්නම් මේක margin වලින් මේ pull back එක survive වෙච්ච අයට trade එක 1 to 1 risk කරලා 3.5 gain එකක් විතරක් නෙවෙයි තාමත් trade එක trending upwards. ඉතින් bitcoin උත් මේ වෙනකොට 26000 plus ගහලා තියෙන වෙලාවේ
ඉතින් මෙවැනි buy trade වල ඉන්න අයට මේවයි තව gains ඉදිරි ඉදිරියට ගන්න පුළුවන්. එදින ගමු මෙන්න මේක which one is Ponzi scheme. දැන් Bitcoin වලට crypto වලට Ponzi scheme කියලා crypto වල Ponzi scheme තියෙනවා. අතනම ඉන්සනවා ප්‍රොෆෙෂනලින් crypto හඳුනා ගනිමින් අපි මේ trade නෙමෙයි අතනම මේ day trade කරන එකට ප්‍රශ්නයක් නැහැ. නමුත් මේ long term යනවා නම් crypto project එක හඳුනාගෙන තමයි ඒව ඉන්වෙස්ට් කරන්න ඕනේ. නමුත් Bitcoin වල එහෙම ප්‍රශ්නයක් නැහැ. Bitcoin මේ වෙනකොට ඇමරිකාවේ regulatorsලා පවා officially කියලා තියෙනවා commodity එකක් විදියට සුදුසුකම් ලැබලා තියෙන කියලා Bitcoin. ඉතින් දැන් Bitcoin compare කරන්නේ traditional fiat currency එක නැත්නම් අපි US dollar එකත් එක්ක බැලුවොත් මෙතන පොඩි comparison එකක් තියෙනවා. Bitcoin supply එක fixed, energy back කරලා තියෙන්නේ. වගේම no one controls it. කවුරුවත් යටතේ නැහැ, CEO කෙනෙක් නැහැ, වෙන board of directors නැහැ. ඒකට opposite United States national debt එක නැත්නම් අපි dollar print කරන ප්‍රමාණය බැලුවොත් unlimited supply, not backed by anything. කලින් නම් නික්සන් මම හිතන්නේ ජනාධිපතිවරයා අයින් කරනකම් gold back කරා. ඒ gold back කරලා තියෙන තාකල් ඩොලර් එකට ලොකු වැලියු එකක් තිබ්බා. ඒ gold back කිරීම නැත්නම් ඒ gold standard එක 1968 වගේ මම මතක විදිහට අයින් කරාට පස්සේ ඊට පස්සේ හිතුමතේ ඩොලර් print කරන්න ගත්තා. ඒ print කරනවත් එක්කම ඩොලර් එකේ value එක පහළ වැටෙන්න ගත්තා. ඉතින් මේක centrally controlled. එතකොට මේ දෙකෙන් ඇත්තටම කොයිකද Ponzi scheme? මේක ඩොලර් එකට විතරනේ ඕන රටක ඕන traditional fiat currency එකට මේ කතාව Bitcoin එක compare කරන්න වටින කතාවක්. ඉතින් ඒකෙන් පැහැදිලිව පේන්නේ අපිට Bitcoin එකේ වටිනාකම fixed supply එකක් තියෙන increase in demand එකක්. මම කලින් වීඩියෝ එකේ පෙන්නනවා 0.1 Bitcoin හෝල් කරන අය 0.1 හෝ ඊට වැඩි හෝල් කරන අය සති දෙකක් ඇතුළත 1.5 billion grow වෙලා තිනවා මේ ඊයේ පෙරේද. ඉතින් ඒ වැනි demand එකක් තියෙනවා. ඒතර increase in demand fixed supply වුණාම price එක කොහෙද යන්නේ කියලා ඔයා දන්නවා. Bitcoin price එක වේගෙන් 26000 reach කළා. ඊට වඩා වේගෙන් drop වෙන බව පේනවා. මේනකොට 25961යි price එකේ තත්ත්වය මේකයි. Wall Street Journal එකේ පළවෙච්ච ආටිකල් එකක Elon Musk සම්බන්ධයෙන් තිබ්බ තොරතුරු සඳහන් වෙනවා Dogecoin ගැන සහ Dogecoin developers ලට පුද්ගලිකව ආධාර උපකාර කර බව. ඉතින් මේක නිසා Dogecoin පම්ප් වුණා පොඩි වේලාවකට ඊයේ. නමුත් price එක දැන් ආයිමත් වැටෙන බව පේන තියෙනවා මේ මොහොතේ. Bitcoin price එක drop වෙනවත් එක්කම Dogecoin Bitcoin වේගවත් rejection එකක් 26න් වේගෙන් reject වුණා. ඒ කියන්නේ extreme selling pressure එකක් 26000 වල තාමත් තියෙන බව පේනවා. ඒ වගේම Dogecoin උත් මේ වෙනකොට price එක drop වෙන පටන් ගත්තා 7.6.3.2.1. ඊයේ වීඩියෝ එකේ මම MakerDAO founder Solana ගැන ඉතාම වර්ණනාවෙන් කතා කළ බව සඳහන් වෙනවා. ඒකට Revange එකට දෝ Vitalik Buterin Ethereum co-founder මේ මුල් කාලීන MakerDAO investors-ලා. ඉතින් මේ කවුද MakerDAO founder ගේ Solana වර්ණනා කිරීමත් එක්ක Vitalik Buterin හෝල් කරන් හිටපු Maker tokens තොගයක් market එකේ dump කළ බව වාර්තා වෙනවා. මේ වාර්තාවේ කියවෙනවා Buterin exchange 500 Maker worth approximately $581,000 at the time for ETH 350 ETH through Cowswap decentralized exchange. ඊට පස්සේ ඒවා Buterin වෙනම wallet වලට transfer කළ බව සඳහන් වෙනවා. ඉතින් මේකට මෙච්චර කාල හේතුවක් තිබෙන්නේ නැහැ මේ Maker sell කරන්න. අර කතාව හේතුණා වෙන්න පුළුවන් බව තමයි සඳහන් වෙන්නේ. ඉතින් Ripple තොරකට එනවා නම් Ripple says court should deny SEC request for appeal. මේකේ SEC එක ජූලි මාසයේ Ripple සම්බන්ධයෙන් දීපු නඩු තීන්දුව ජජ් ඇනලිසා ටොරස් විසින් දීපු නඩු තීන්දුව චැලෙන්ජ් කරන්න යන බව. ඒකේ කොටසක් චැලෙන්ජ් කරන්න යන බව වාර්තා වෙනවා. Ripple නීතිඥයෝ කියනවා උසාවිය මේකට ඉඩ දිය යුතුවත් නැති බව. ඉතින් ඒගොල්ලෝ කෙසේ නමුත් SEC එක already මේකේ කොටසක් අපීල් කරන්න තීන්දුව කළා අවසానයි. Sam Bankman-Fried ගේ collapse වෙච්ච FTX එක සම්බන්ධ තවත් තොරතුරු වාර්තා වෙනවා. customer funds භාවිතා කරමින් FTX co-CEO ගේ co-CEO වන Sam Trabucco yacht එකක් සල්ලි දීලා ගත්ත බව. මේකට customer funds use කර බව දැන් අනාවරණය වෙනවා. Recent filing from FTX debtors shows company funds were used on internal cash payments to executives
as well as direct transfers to the American Yacht Group බව වාර්තා වෙනවා. ඉතින් මේ වට ඉදිරියේදී ඔක්තෝබර් මාසයේ ඇහෙන නඩු වලදී සෑම් බැන්ක්මන්-ෆ්‍රීඩ්ට පිළිතුරු බඳින්න සිද්ධ වේවි. මේ තියෙන්නේ ක්‍රිප්ටෝ ස්පේස් එක සම්බන්ධ අයට ඉන්ට්‍රස්ටඩ් අයට good news එකක්. half of the people in Turkey now own ලෝකේ සාමාන්‍ය ජනගහනයෙන් 1%ක් තමයි ක්‍රිප්ටෝ හෝල් කරන්නේ. ඒක රටින් රට වෙනස් වෙනවා. සාමාන්‍යයෙන් යුක්‍රේනය වගේ රටක 12% විතර percentage ජනගහනයෙන් හෝල් කරනවා. සමහර රටවල 10%. මම හිතන්නේ ලංකාවේ 101 සහ 103 අතර නම්බර එකක් මම මතක විදිහට. ඒ වගේ එක රටින් රට වෙනස් වෙනවා. දැන් මේක තමයි මම දැක්වූ highest percentage එක. වෙනිසුලාව, එතකොට ආජන්ටිනා, බ්‍රසීල්, චිලි වගේ රටවල් වලත් high percentage එකක් තිබිය හැකි. මේක තමයි highest half කෙලින්ම 50% of the people in Turkey now own crypto. මේක තුර්කියට දන්නවා මෑත highest worst hyperinflation එකෙන් පෙළෙන රටක් තාමත් මේ මෑතකදී ඒගොල්ලෝ රේට් හයික් එකකට ගියා. ඒ නිසා යම් ප්‍රමාණයක රිකවරි එකක් වුණත් තාමත් ඩැමේජ් එක හිමමයි. ඒ නිසා ඒගොල්ලෝ ට්‍රැඩිෂනල් ලීරා දමනවා. ඒ රටේ ෆියට් කරන්සි එක ගැන තියෙන ට්‍රස්ට් එක අයින් කරලා සම්පූර්ණ ක්‍රිප්ටෝ මත බිට්කොයින් වගේ ඒවා මත රඳාපවතින තීරණය කරා. ඒ නිසා ජනගහනයෙන් 50%ක්ම දැන් ක්‍රිප්ටෝ හෝල් කරන බව තමයි වාර්තා වෙන්නේ. මේකේ වැඩිම හෝල් කරන ක්‍රිප්ටෝ එක ගැන මොකක්ද කියන ගැන කුතුහලයක් ආමට හොයන්න. ඒකේ වාර්තා වෙනවා 71%ක්ම කිව්වා කියලා බිට්කොයින් හෝල් කරනවා කියලා. ඒ වගේම මේ රිසර්ච් එකට සම්බන්ධ වෙච්ච අයගෙන් 45%ක් Ethereum හෝල් කරන අයත් ඉන්නවා. වගේම අනිත් එක ස්ටේබල් කොයින් බව තමයි අනාවරණය වෙන්නේ. මේ තියෙන 26000න් බිට්කොයින් රිජෙක්ට් වෙච්ච තරම ඔයාලට පේන්නේ. මේ පැය ඕවරෝල් ක්‍රිප්ටෝ ස්පේස් එකෙත් සෙන්ටිමන්ට් එක නෙගටිව් බව පේනවා. ALTCOINs එකක් දෙකක් හැරුණකොට ක්‍රිප්ටෝ වෙන්චර් කැපිටලිස්ට් කෙනෙක් වෙන ක්‍රිස් බර්නස්කි කියන මේක තව බලන්න Solana සම්බන්ධයෙන් මේක තවර මේක ඩාව එකේ ෆවුන්ඩර් කිව්ව කතාවමයි Solana ready to outperform Ethereum. Vitalik Buterin යකනංගල තියෙන එක වෙන්න පුළුවන්. මේ කතාව කියන්නේ ක්‍රිස් බර්නස්කි කියන ඉදිරියේදී Solana price එකට සාපේක්ෂව Ethereum price එකට සාපේක්ෂව Solana breakout එකකට සූදානම් කළා. ඒක පේන ඇත්තටම chart එක බලුවොත් මේ පේන්නේ වාට Sol ETH chart එක Solana price එක Ethereum එක බලුවොත් price එක support එකකට ඇවිල්ලා තියෙනවා. වගේම ඉදිරියේදී මේ wedge breakout එකකට සූදානම් බවත් අපිට පේනවා. මේ level එක අවස්ථා ගන්නවක support resistance දැන් support එකට ඇවිල්ලා තියෙනවා. ඉතින් මෙතන hold වුණොත් ඉදිරි සතිය කියන්නේ සැප්තැම්බර් මාසයේ මැද අගභාගයේ ඔක්තෝබර් මුල රීජන් එකේදී breakout එකක් වුණත් Ethereum price එකට සාපේක්ෂව Solana expect කරලා හැකි බව පේන තියෙනවා. තව quick තොරතුරක් තියෙනවා. ඒකත් කියාගෙන වීඩියෝ එක අමාර කරමු. Total Bitcoin holders reached staggering 48.5 million. Amazing තොරතුරක්. මේ තියෙන තොරතුර number of Glassnode කියන number of addresses with non-zero balance මේ වෙනකොට Bitcoin hold කරන් ඉන්න අය 48.5 මිලියන. ඒක ස්පාඤ්ඤයේ සමස්ත ජනගහනය බීට් කරන බව. Bitcoin holders ලා දැන් වැඩි ස්පාඤ්ඤ ජනගහනයට වැඩි. ඒකට පේනවා adoption එකේ වේගය 2011 ඉඳලා මේ ආපු ගමන ආපු ඒම ඔයාලට පේනවා. ups and downs තිබ්බට overall trend එක upward. වගේම මේ තොරතුර බැලුවොත් the number of Bitcoin addresses has crossed 48 million for the first time. මේ 48 cross කරපු අවස්ථාව දැන් 48.5 බව වාර්තා වෙනවා. ඉතින් මේවා Bitcoin සම්බන්ධයෙන් මතක තියාගන්න වටින කාරණා. එහෙනම් මම වීඩියෝ එක අමාර කරන්නම්. ලොකු price swings වගේ අකේට මේට යනවා. Bitcoin hard rejection එකක් 26000න් දැන් තත්ත්වයේ 25800 වැටලා පොඩ්ඩක් රිකවර් වෙලා තිනවා. මේක තමයි දැනට තත්ත්වය. ඉතින් channel එක subscribe කරන්න අමතක කරන්න එපා. channel එක subscribe කරන්න, වීඩියෝ like කරන්න, comments දාන්න. වගේම Twitter එකට සම්බන්ධ වෙන්න. Twitter එකටත් growing community එකක් ඉන්නවා. ඉතින් එහෙමනම් Patreon interested අයට day trade කරන්න link එක තියෙනවා Patreon YouTube video description box එකේ. Patreon කියලා එකකින් එන්න පුළුවන්. ඕන membership එකකින් day trade කරන්න පුළුවන්. second membership එකේ ඉඳලා උඩ ආයට swing trade කරන්න පුළුවන්. එහෙනම් හැමෝම මත අලුත් වීඩියෝ එකක් සුබ දවසක්.